සුබ සන්ධ්‍යාවක්, සුබ දවසක් හැමෝටම. පොඩි දැනුවත් කිරීමක් කරන්න තමයි මේ ආවේ. මගේම ප්‍රථම ගීතය එළි දක්වනවා මාර්තු 15 සෙනසුරාදා ධම්මික අයියාගේ ස්ටුඩියෝ එකේ ඒක එළි දක්වන්නේ. ඒකේ පද රචන කරලා දෙන්නේ පුෂ්ප කුමාර ආරියරත්න, මෙලඩිය දාන්නේ ධම්මික අයියා. ඒ වගේම මගේ ලයිව් සජීවී පටගත කිරීමක් ඒ දින සිදු වෙනවා. ආගිය තොරතුරු ගැන මතක ආවර්ජනයක් ඔබ හැමටම බලන්න පුළුවන් ඒක. ඒ වගේම එදින හවස පොඩි පියා රන්දීප්, මම සුමිඳු අතුකෝරළ, ධම්මික අයියා සහභාගිත්වයෙන් ලයිව් වැඩසටහනක්, සජීවී ගායන වැඩසටහනක් ඉදිරිපත් කරන්න අපි සූදානම් කරලා තියෙනවා. ඉතින් හැමෝටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හොඳ සංගීත සන්ධ්‍යාවක් රස විඳින්න හැමෝටම අපි ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.